අයිබෝවන් අද අපි සුවස්සින් ටීවී තුලින් ඔයාලත් එක්ක එකතු වෙන්නේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා වගාවක් එක්කයි. ඉතින් ඇග්ලෝනිමා වගාවට ආස කරන ඔයාලා එකතු වෙන්න අපිත් එක්ක. සුවස්සින් ටීවී YouTube channel එක දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එන්න යන්න මාත් එක්ක ඇග්ලෝනිමා වල විසිතුරු බලන්න. ඇග්ලෝනිමා කියන්නේ විසිතුරු පත්‍රක ශාකයක්. විවර්තන කලාපීය රටවල් වලට හොඳින්ම වගා කරන්න පුළුවන් සෙවන ප්‍රිය කරන ශාකයක් තමයි මේ ඇග්ලෝනිමා කියන්නේ. ඉතින් අපි ඇග්ලෝනිමා හදනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම සෙවන කුහයක් නඩත්තු කරගන්න ඕනේ. සෙවන කුහයක් ඇතුලේ 160ක 70ක පාර්ශ්වික කිරිවැලියක් තත්ත්වයේ තමයි මේ ඇග්ලෝනිමා වගාවක් සාර්ථකව නඩත්තු කරගන්න පුළුවන්. ඉතින් ඇග්ලෝනිමා ප්‍රභේද දැනට ලංකාවේ 120ක් විතර දකින්න පුළුවන්. ඒ අතරින් මම අද ඉන්න තවානේ ඇග්ලෝනිමා ප්‍රභේද 50කට වැඩියෙන් තියෙනවා. ඉතින් අපි අද බලමු මොනවාද අලුත්ම ඇග්ලෝනිමා varieties කියලා. ඇග්ලෝනිමා පත්‍රවල තියෙන විචිත්‍රත්වය අනුව ඇග්ලෝනිමා varieties වෙන් කරන්න පුළුවන්. ඒ වගේ සියුම් රටාවන් වලින් ඒ වගේම සියුම් පැහැයෙන් මේ ඇග්ලෝනිමා varieties බොහෝ ප්‍රමාණයක් හයිබ්‍රිඩ් ඒ වගේම දේශීය varieties විදියට දැනට බෙදා වෙන් කරලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඇග්ලෝනිමා ප්‍රධාන වශයෙන් ඇග්ලෝනිමා රතු පාට, රෝස පාට, කහ පාට හා කොළ පාට යන වර්ණ සංකලනයකින් යුක්තයි. ඉතින් මේ තියෙන්නේ ඇග්ලෝනිමා හොට් ලේඩි රතු පැහැති ශාකය. ඒ වගේම ගහක් තමයි මේ තියෙන්නේ. මේක ඇග්ලෝනිමා ස්ටාර්ඩස්ට්. මේ ඇග්ලෝනිමා විදුරි. ඉතාමත් වටිනා වගේම හරිම ආකර්ශනීය ගහ. මෙයා ඇග්ලෝනිමා සුපර් රෙඩ්. තද රතු පැහැයක් මුළු පොළේ පුරාම දක්නට ලැබෙනවා. මෙයා ඇග්ලෝනිමා ට්‍රයිකලර්. ඒ කියන්නේ පාට තුනක් පැහැදිලිවම දකින්න පුළුවන් විචිත්‍ර පත්‍රයක්. මෙයා ඇග්ලෝනිමා අන්‍යමානී කියලා හඳුන්වනවා. එයාගේ ලස්සන රතු පාටත් එක්ක දල්ල ලා රෝස පාටක් දරනවා. නිවසක නඩත්තුව ඉතා පහසුවෙන් කරගෙන යන්න පුළුවන් ඇග්ලෝනිමා වගාවේ ඉදිරි නඩත්තු කටයුතු ගැන අපි පසුව කතා කරමු. හමුවන්න තවත් වීඩියෝවක් තුලින් අපි සුහස්සින් ටීවී